මේ ඉංග්‍රීසි කියන දේ මුල ඉඳන් ඉගෙන ගන්න සූදානම් වෙන අයට. එහෙම නැත්නම් මූලික දැනුමක් නැති අයට. ඒගොල්ලෝ කොතනින්ද පටන් ගන්න ඕනේ මේ භාෂාව ඉගෙන ගන්න කියන දේ තමයි අපි අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් ආරාධනා කරනවා රැඳිලා ඉන්න අපිත් එක්ක කියලා ඉංග්‍රීසි කොතනින්ද අපි පටන් ගන්න ඕනේ ඒක ඉගෙන ගන්න කියන දේ කතා කරන්න. Hi my dear friends and students. කොහොමද මගේ ආදරණීය යහළුවන්ට සහ සිසු දරුවන්ට? හිතනවා ඔයගොල්ලෝ හැමෝම හොඳින් නැති කියලා. ඉතින් ඔයගොල්ලෝ දැනටමත් දන්නවා අපි අද කතා කරන්න යන්නේ මොකක් ගැනද කියලා. අපෙන් හුඟක් දෙනෙක් අහපු දෙයක් තමයි මේ ඉංග්‍රීසි මුල ඉඳන් ඉගෙන ගන්නවා නම් මේගොල්ලෝ කොතනින්ද පටන් ගන්න ඕනේ? ඒගොල්ලෝ ස්ටඩි කරන්න ඕනේ lessons, ස්ටඩි කරන්න ඕනේ පාඩම් පිළිවෙල මොකද්ද කියන දේ ඒගොල්ලන්ට ගැටලුවක්. ඉතින් ඒ නිසා අපි හිතුවා ඒ ගැන ඔයගොල්ලන්ට වීඩියෝ එකක් දෙන්න. right. ඉතින් අපි අද කතා කරන්න යන්නේ මේ ඉංග්‍රීසි දැන් අපිට බේසික් නොලෙජ් එකක් මූලික දැනුමක් තියෙන කෙනෙකුට නම් මේ යම්කිසි තැනක් ගැන ලැන්ග්වේජ් එක තුල තියෙන යම්කිසි ස්ථානයක් ගැන යම්කිසි කරුණක් ගැන දැනගන්න ඕන නම් මේක සර්ච් කරලා හොයාගන්න පුළුවන්. නමුත් මේ ලැන්ග්වේජ් එක මුල ඉඳන්ම ස්ටඩි කරන්න ඕන කෙනෙකුට කොහොමද මේ පාඩම් පෙළ ගස්ව ගන්න කියන දේ ඒගොල්ලන්ට දැනගන්න ඕන වෙලා තියෙනවා. right. ඒ නිසා අපි හිතුවා මේ පාඩම් පාඨමාලාවක් විදියට කෝස් එකක් විදියට මේක ඔයගොල්ලන්ට පිළිවෙලකට පාඩම් යොමු කරන්න. එතකොට ඔයගොල්ලන්ට ඒ lesson number එක අපි සඳහන් කරනවා. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් ඒ numbers පිළිවෙලට ඒ lesson study කරලා මේ language එක ඉගෙන ගන්න කියලා මම හිතනවා. right. ඉතින් මෙන්න මේ පාඩම් නරඹන්න කලින් එහෙම නැත්නම් මේ ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න ඕනේ ඇයි අපි? නේද? මම හිතනවා ඕගොල්ලෝ ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න පිළිවෙල ඇහුවේ ඕගොල්ලන්ට ඒක ඉගෙන ගන්න උවමනාවක් තියෙන නිසාමනේ අනිවාර්යෙන්ම නේද? right. එතකොට මේ ඇයි අපිට මේ ඉංග්‍රීසි භාෂාව කියන දේ ඉගෙන ගන්න ඕනේ? සමහර අය අවුරුදු 24 25ට එහා ගියපු අය. ඉතින් එහෙම වෙලත් ඒගොල්ලන්ට අවශ්‍යතාවය තියෙනවා මේක අලුතෙන් හරි ඉගෙන ගන්න. නේද? ගොඩාක් දැනුම, ඒ කියන්නේ අපිට බේසික් නොලෙජ් එකක් තියන අයට ඕන තරම් channels තියෙනවා නේටිව්ස් වගේ ඉගෙන ගන්නව නම්. නමුත් මේ බේසික් නොලෙජ් එකක්වත් නැති අය කොතනින්ද පටන් ගන්න ඕනේ? ඉතින් අපි ආද මෙතන ඉන්නේ ඕගොල්ලන්ට සපෝට් එකක් කරන්න. කොහොතනින්ද පටන් ගන්න ඕනේ? බේසික් නොලෙජ් එකක් ඕගොල්ලෝ හදා ගන්න ඕනේ මොන පිළිවෙලටද කියන දේ කියලා දෙන්න. ඉතින් ඇයි මේ අපිට මේ ලැන්ග්වේජ් එක ඕනේ? මොකද්ද මේකේ තියෙන වැදගත්කම? අපි ඒ ගැන කතා කරලාම. right. ඇයි අපිට English ඕනේ? What is the importance of learning English? මොකද්ද ඉංග්‍රීසි ඉගෙන ගැනීමේ තියෙන වැදගත්කම? අපිට ගොඩක් දේවල් වලට මේ ඉංග්‍රීසි කියන ලැන්ග්වේජ් එක අද වෙනකොට අවශ්‍ය වෙලා තියෙනවා. මේ බලන්න global communication method එකක් ඒක නේද? එහෙම නැත්නම් මේ මුළු ලෝකෙත් එක්කම අපිට communicate කරන්න, සංනිවේදනය කරන්න තියෙන මීඩියා එකක් මාධ්‍යයක් තමයි මේ ඉංග්‍රීසි කියන්නේ. නේද? ඒකට ඉංග්‍රීසි ලැන්ග්වේජ් එක දන්න කෙනෙකුට පුළුවන් ලෝකේ ඕනම තැනක ඉන්න ඕනම කෙනෙක් එක්ක කමියුනිකේට් කරන්න. right. academic advancement තියෙනවා මේ ලැන්ග්වේජ් එකත් එක්ක. ඒ කියන්නේ ඔයගොල්ලෝ දන්නවා අද වෙනකොට higher studies වලට උසස් අධ්‍යාපනයේදී අනිවාර්යයෙන්ම මේ ඉංග්‍රීසි කියන දේ ඕනේ. නේද? right. අද රට තියෙන තත්ත්වෙත් එක හුඟක් දෙමව්පියෝ යොමු වෙලා ඉන්නවා Tamanගේ දරුවන් වෙන රටකට යවන්න. නේද? ඒක අපිට හරිද වැරදිද කියන කරුණ නෙමෙයි මෙතන වැදගත් වෙන්නේ. මම කියන්නේ අද හුඟක් දෙමව්පියෝ පෙළඹිලා ඉන්න තත්ත්වය. right. එතකොට මේකත් එක higher studies වලට උසස් අධ්‍යාපනයට අපිට මේ ඉංග්‍රීසි කියන එක නැතුවම බෑ. නේද? right. ඊළඟට enhanced career prospects. අපි යම්කිසි වෘත්තියක ඔයා යම්කිසි ජොබ් එකක් කරන කෙනෙක් වෙන්න පුළුවන් මේ වෙනකොට. ඉතින් එයාට Tamanගේ career එකේ Tamanගේ වෘත්තියේ ඉස්සරහට යන්න මේ language එක ගොඩක් useful වෙනවා. ඒ නිසා අපි ඒක ඉගෙන ගන්න එක අහක යනවද? නැහැ. අනිවාර්යෙන්ම වැදගත්. right. travel and tourism field එකට. අපි travel කරන කෙනෙක් නම් මේ ලෝකේ අපි ඔයා travel කරන කෙනෙක් නම් නිතරම එතකොට මේ සංචාරක කර්මාන්තය කියන දෙයට ඉංග්‍රීසි කියන දේ ගොඩක් වැදගත්. right. access to information. ගොඩක් තොරතුරු අද කාලේ ගොඩක් පොත්පත්, ගොඩක් ආටිකල්ස් වගේ දේවල්, බ්ලොග්ස් වගේ දේවල් ලියවෙන්නේ ඉංග්‍රීසි වලින්. ඉතින් ඒ දේවල් ඒ ইনফර්මේෂන් ඕගොල්ලෝ හරියට ගන්න නම් ඉංග්‍රීසි කියන දේ තිබුණොත් වඩා පහසු වෙනවා. right. internet and technology. නේ අපේ ඇඟේ කොටසක් වගේ අද මේ දේවල්. නේද? right. එතකොට ඒ දේවල් අපි හරියට යූස් කරගන්න අපිට මේ ලැන්ග්වේජ් එක තියෙනවා නම් අපිට ඒක ගොඩාක්ම පහසුවක් වෙනවා. ඉතින් මෙන්න මේ කීව දේවල් වලට අමතරව තව ගොඩක්
benefits එහෙම නැත්නම් වැදගත්කම් තියෙන්න පුළුවන්. right මම මේකේ basic ටිකක් විතරයි. ඉතින් මෙන්න මේ වැදගත්කම් තියෙනවා අපිට මේ language එක තුල. මේ language එක අපි ඉගෙන ගන්නවා නම් මේ භාෂාව අපි ඉගෙන ගන්නවා නම් මෙන්න මේ වගේ benefits අපිට ලබා ගන්න පුළුවන්. right මොනවද අපිට මේ language එක ඉගෙන ගන්න කරන්න ඕනේ? අපි ඉංග්‍රීසි ඉගෙන ගන්න මොනවද කරන්න ඕනේ දේවල්? මේ vocabulary building එක අනිවාර්යයි. මේක භාෂාවක්. ඕගොල්ලෝ දන්නවනේ. අපි සිංහල කතා කරනවා වගේම ඉංග්‍රීසි කියන්නේ භාෂාවක්. ඒක විෂයක් නෙමෙයි භාෂාවක්. ඒතර භාෂාවක් කියනකොට ඒ භාෂාව තුළ වචන තියෙනවනේ. එතකොට අපිට මේ භාෂාව පාවිච්චි කරන්න ඒකට vocabulary එකක් ඕනේ. නේද? right වචන මාලාවක් ඕනේ. ඒ vocabulary එක අපි build up කරගන්න ඕනේ. නේද? right ඒ වෙනුවෙන් මොනවද අපිට කරන්න පුළුවන්? මේ read regularly. අපිට ආටිකල් එකක් නිවුස් පේපර් එකක් මොකක් හරි ස්ටෝරි එකක් මොනවා හරි පොතක් මැගසින් එකක් මේ වගේ ඕනම දෙයක් අපිට කියවන්න පුළුවන්. ඒ කියවෙනකොට හම්බ වෙන අලුත් වචන ඕගොල්ලන්ට පුළුවන් පොතක ලියා ගන්න. ඒ ලියාගෙන ඒ වර්ඩ් එකේ මීනින් එක ඩික්ෂනරි එකක් යූස් කරලා හොයන්න පුළුවන්. ඒ වර්ඩ් එක කොහොමද සෙන්ටෙන්ස් එකක් තුළ පාවිච්චි වෙලා තියෙන කියලා එක්සැම්පල් සෙන්ටෙන්ස් එකක් ඒ වචන ඉස්සරහින් ලියා ගන්න පුළුවන්. මෙහෙම ඔයාලට පුළුවන් පොතක් මේන්ටේන් කරන්න. ඔයාලට හම්බ වෙන අලුත් වචන. ඔයාලට අලුත් වචන හොයාගන්න නම් ඔයා මොකද්ද කරන්න ඕනේ? ඔයගොල්ලෝ කියවන්න ඕනේ. නේද? දේවල් කියවලා කන්ටෙක්ස්ට් කියවලා ඔයගොල්ලන්ට ඒ වගේ වචන එකතු කරගන්න පුළුවන්. ඒක ස්ටඩි කරන්න පුළුවන්. ඒවා පාඩම් කරලා මතක තියාගන්න පුළුවන්. ඒකේ භාවිතය හඳුන ගන්න පුළුවන්. ඒ වගේම මේ vocabulary තිබුණාට මදිනේ අපිට grammar දැනගන්න ඕනේ. මේ භාෂා ඕනම ලෝකේ ඕනම රටක ඕනම language එකක් තුළ තියෙන දෙයක් තමයි grammar කියන්නේ. ඕනම භාෂාවක් තුළ ව්‍යාකරණ කියන දේ තියෙනවනේ. ඉතින් මෙන්න මේ ව්‍යාකරණ සහ sentence structure වාක්‍ය හැදෙන විදිය අපි දැනගන්න ඕනේ නේ. right. වචන විතරක් දැනගත්තට මදි. ඒ words use කරලා අපි කොහොමද grammatically correct sentence එකක් ව්‍යාකරණානුකූලව නිවැරදි වාක්‍යයක් හදාගන්න කියන දේත් අපි ඉගෙන ගන්න ඕනේ. එහෙනම් අපි grammar ඉගෙන ගන්න ඕනේ. study grammar rules. මේ grammar rules ටික ව්‍යාකරණ රීතීන් අපි ඉගෙන ගන්න ඕනේ. ඒක අධ්‍යයනය කරන්න ඕනේ නේ. right. practice using correct sentence structures. නිවැරදි වාක්‍ය රටාවන් අපි practice කරන්න ඕනේ. ඒක නිතරම පාවිච්චියෙන් තමයි අපිට ඒක practice කරන්න පුළුවන්. ඊළඟ කාරණාව feedback and correction. අපි මේවා ඉගෙනගෙන ප්‍රැක්ටිස් කරාට මදි. අපි මේ යම්කිසි grammar rule එකක් ඉගෙන ගත්තා නම් අන්න ඒක අපි ෆීඩ්බැක් කරගන්න ඕනේ. එහෙම නැත්නම් මේ grammar rule එක අපි යූස් කරනවා හරිද කියලා අපි කවුරු හරි ඒ ගැන knowledge එකක් තියෙන කෙනෙක්ගෙන් අපි දැනගන්න ඕනේ. නේද? ඒක අපි correct කරගන්න ඕනේ. ඒක හරිද වැරදිද අපි ඒක යූස් කරලා තියෙනවා කියලා යාගෙන් දැනගන්න ඕනේ. නේද? right. ඊළඟට reading කියන දේත් වැදගත් නේ. language එකක් වුණාම මේ දේවල් වැදගත්. skills ටික නේ. right. vocabulary වැදගත්. ඒ වගේම grammar ඉගෙන ගන්න ඕනේ. ඒ වගේම reading අපිට මේ text එකක් කියව ගන්න පුළුවන් වෙන්න ඕනේ. නේද? right. text එකක් කියවනකොට අපිට මොනවද ලැබෙන benefits නේ? improved vocabulary. අපේ vocabulary එක improve වෙනවා. අපේ වචන මාලාව අපි මොනවා හරි paragraph එකක් කියවනවා නම් අන්න එතනදී අපිට අහු වෙන අලුත් වචන අපි ඒ ගැන හොයනවා. අපි ඒ ගැන දැනගන්නවා. right. exposure to different writing styles. වචන හම්බ වෙනවා විතරක් නෙමෙයි. මේ text කියවනකොට newspaper article එකක් වෙන්න පුළුවන්, story එකක් වෙන්න පුළුවන්, short story එකක්, novel එකක්, මේ magazine එකක article එකක් වෙන්න පුළුවන්. මේක කියවනකොට අපිට සමහර දේවල් ලියන style එක අහු වෙනවා. රටාවන් නේ ඒ ක්‍රම හම්බ වෙනවා අලුත් ක්‍රම. right. එතකොට මේවට අපිට මෙන්න මේ දේවල් කියවලා මේ books, newspapers, articles, blogs වගේ දේවල් කියවලා අපිට මේ දේවල් improve කරගන්න පුළුවන්. ඊළඟට writing. මේ දේවල් අපි acquire කරගත්තට මදී අපි ලියන්නත් පුළුවන් වෙන්න ඕනේ language එකක්. නේ? right. මොනවද ඒ වෙනුවෙන් අපිට කරන්න පුළුවන්? practice writing regularly. හැමදාම අපිට ඒ අපි ඉගෙන ගත්ත grammar rules, අපි ඉගෙන ගත්ත vocabulary එක use කරලා අපිට දේවල් ලියන්න පුළුවන්. අපිට day to day අවශ්‍ය වෙන දේවල් letter එකක්, note එකක්, notice එකක්, නේ මොනවා හරි දෙයක් ගැන පොඩි paragraph එකක් වගේ දෙයක්, චුටි essay එකක්. මෙන්න මේ දේවල් අපිට ලියලා practice කරන්න පුළුවන්. ඊළඟට seek opportunities for feedback and revision. මේ දේවල් ලියලා ඕගොල්ලෝ ඒ ගැන දැනුමක් තියෙන කෙනෙකුට කියලා ඒක
ඒ කියන්නේ ඒකට ෆීඩ්බැක් එකක් ගන්න ඕනේ. ඒක හරි වැරදි. එයා කොතනද ඉන්නේ වැරදි නම් මෙතන කොහොමද නිවැරදි වෙන්න ඕනේ. මෙන්න මේ වගේ කරෙක්ෂන් එකක් කරගන්න ඕනේ. ඊළඟට focus on grammar and sentence structure. මේ writing කරනකොට එහෙම නැත්නම් මේ ලියනකොට අපිට මේ grammar කියන දේ focus කරලා තමයි අපි ලියන්න ඕනේ. කියන්නේ අපි ඉගෙන ගත්ත grammar rules use කරලා තමයි අපි මේ ලියන්න ඕනේ. එහෙම නැතුව නිකන් grammatically correct නෝන නිකන් දැනගත්ත වචන ටිකක් එහෙන් මෙහෙන් assemble කරාට නිවැරදිව ඒක ලියවෙන්නේ නැහැ. නේ නිවැරදි වාක්‍යයක් ගොඩනගෙන නම් ඒ අපි දන්න වචන ටික අපිට අවශ්‍ය වචන ටික grammatically ඒක sentence එකක් විදියට හදන්න ඕනේ. එතකොට තමයි අපිට එතන meaning එකක් එන විදියට නිවැරදිව ඒක write කරන්න පුළුවන්. ඒක ලියන්න පුළුවන් වෙන්නේ නේ. right. ඒ වගේම speaking. ඔයගොල්ලෝ දන්නවනේ අපි කීවේ මුලින්ම මේක language එකක්. එතකොට ලියන්න දැනගන්න ඕනේ, grammar rules දැනගන්න ඕනේ, කියවන්න පුළුවන් වෙන්න ඕනේ නේ. ඒ වගේම speaking කියන දේත් language එකක අත්‍යවශ්‍යයිනේ. මේ speaking practice කරනකොට අපිට මොනවද කරන්න පුළුවන්? Join discussions groups or language clubs. අපිට මේ ඉංග්‍රීසි ඉගෙන ගන්න English speaking practice කරන groups වලට join වෙන්න පුළුවන්. මේක speaking improve කරගන්න නම් අපි ඒකට බහින්න ඕනේ. ඒ කියන්නේ අපි ඒක practice කරන එක start කරන්න ඕනේ. වැරදි නේද? කාටවත් මේ ලෝකේ එකපාරම මේ දේ 100% නිවැරදිව කරන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. නේද? මේක වැරදි තමයි අපි කරන්න ඕනේ. කමක් නැහැ. වැරදි කරලා අපිට ඉගෙන ගන්න පුළුවන්. නේ? right. මේක අනික අපේ මේක second language එකනේ. ඉතින් වැරදුනාට ප්‍රශ්නයක් නැහැ. ඔයගලන්ට පුළුවන් මේක උත්සාහ කරන්න, try කරන්න. නේ? right. ඊළඟට practice speaking in various situations. විවිධ අවස්ථාවන් වලට මේ අපිට ඉංග්‍රීසි කියන දේ ස්පීකින් ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. අපිට පුළුවන් හැම අවස්ථාවකම පාවිච්චි කරලා මේක ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. කියන්නේ ඉංග්‍රීසි ස්පීකින් කියන්නේ වෙනම කොටසක් මේ ලැන්ග්වේජ් එකේ. right. listening. අපිට කවුරු හරි කියන දෙයක් අහලා තේරුම් ගැනීමේ හැකියාවත් ලැන්ග්වේජ් එකක තියෙන්න ඕනේනේ. එතකොට listening to variety of English audio materials. මේ listening කියන දේ ප්‍රැක්ටිස් කරනවා. මෙයා මොකද්ද කීවේ කියලා අපි තේරුම් ගන්න නම් අපි මේ audio tracks වලට එක එහෙම නැත්නම් videos වලට listen කරන්න පුළුවන්. එහෙනම් කන් දෙන්න පුළුවන්. නේ? right. ඒ වගේම watch movies, TV shows or documentaries in English. මේ TV series එකක් ඔයගලන්ට ඉංග්‍රීසි වලින් යන එකක් බලන්න පුළුවන්. ෆිල්ම් එකක් ඉංග්‍රීසි වලින් එකක් බලන්න පුළුවන්. නේද? මෙන්න මේ වගේ ගොඩක් දේවල් තියෙනවා ඉතින් මෙන්න මේ දේවල් තමයි අපිට මෙච්චර මේ ලෝකේ වැදගත් වෙන ලැන්ග්වේජ් එකක් ඉගෙන ගන්න කරන්න පුළුවන් දේවල්. right. ඉතින් මෙන්න මේ දේවල් අපි කරොත් අපිට පුළුවන් අනිවාර්යයෙන්ම මේ ලැන්ග්වේජ් එක ඉගෙන ගන්න. නේ? අපි ඉස්කෝලේ යන කාලේ ඉගෙන ගන්න බැරි වෙලා තියෙන පුළුවන් යම්කිසි කෙනෙකුට මේ ලැන්ග්වේජ් එක. නමුත් ඕගොල්ලෝ අවුරුදු 20 පැනපු කෙනෙක් වෙන්න පුළුවන්, 25ක් වෙන්න පුළුවන්, 30ක් වෙන්න පුළුවන්, අවුරුදු 40ක් 45ක් වුණත් කමක් නැහැ. ඔයාට හිතෙනවා නම් මේ ලැන්ග්වේජ් එක ඉගෙන ගන්න ඕනේ, ඔයාට ඒ ගැන කැමැත්තක් තියෙනවා නම්, ඔයාට අනිවාර්යෙන් මේ ගැන ආසාවක් තියෙනවා නම් ඔයාට මේක කරන්න බැරි කමක් නැහැ. ෆස්ට් ස්ටෙප් එක ගන්න, පළවෙනි පියවර ගන්න, අත්හරින්න එපා තමන්ගේ ටාගට් එකට යනකම්. right. ඉතින් අපි අද මේක පටන් ගමු. අදින් පස්සේ අපි ඔයගොල්ලන්ට පාඩම් පිළිවෙලකට කෝස් එකක් විදිහට නේ පාඨමාලාවක් විදිහට ඉදිරිපත් කරනවා. ඕගොල්ලන්ට පුළුවන් ඒ පාඩම් මේ පිළිවෙලට නරඹලා ඕගොල්ලන්ගේ මේ අවශ්‍යතාවය ඉටු කරගන්න. right. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ අපිත් එක්ක රැඳිලා ඉඳී කියලා බලාපොරොත්තු වෙනවා. ඕගොල්ලන්ට ලොකු සහයෝගයක් දෙන්න මේ භාෂාව ඉගෙන ගන්න උනන්දු වෙන උත්සාහයෙන් ආසාවෙන් ඉන්න අයට. right. හමු යමු අලුත් වීඩියෝ එකකින් අලුත් පාඩමකින්.